The black caiman, කළු කේමන්, මෙලනෝසුකස් නයිජර් යනු දකුණු ඇමරිකාවට ආවේණික කිඹුල් විශේෂයකි. මුලින්ම ඉල්ලා සිටිනවා ගජමිතුරා YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා. කළු කේමන් කියන්නේ උපරිම දිග මීටර් 5 සිට 6 දක්වා වන, බර කිලෝග්‍රෑම් 450ට වඩා වැඩි, ඇලිගේටරිඩේ පවුලේ විශාලතම ජීවී විශේෂය වේ. කළු කේමන් සෙමින් ගලා යන ගංගා, විල් සහ ඍතුමය ගංවතුරට ලක්වන සැවානා වැනි මිරිදිය වාසස්ථානවල ජීවත් වන මාංශ භක්ෂක උරගයෙකි. උන් විවිධ මාළු, උරගයින්, පක්ෂීන් සහ ක්ෂීරපායින් මත පෝෂණය වේ. මොවුන් පරිසරයේ සිටින ඉහළම විලෝපිකයෙකු වන බැවින්, පරිසර පද්ධතිය තුළ තීරණාත්මක කාර්යභාරයක් ඉටු කළ හැකි බොහෝ සතුන් විශාල පරාසය තුළ දඩයම් කිරීමට ඔවුනට හැකි වේ. මෙම විශාල උරගයා දැනට සංරක්ෂණය කළ යුතු සතෙක් ලෙස ලැයිස්තුගත කර ඇත, එයින් අදහස් කරන්නේ එය අරපතල ලෙස වඳවීමේ තර්ජනයට ලක්ව නොමැතිවද, ඔවුන් තවමත් තර්ජනවලට මුහුණ දෙන හෙයින් මොවුන්ගේ දිගුකාලීන පැවැත්ම සහතික කිරීම සඳහා සංරක්ෂණ පියවරයන් අවශ්‍ය බවයි. අධික ලෙස දඩයම් කිරීම සහ වාසස්ථාන අහිමි වීම මෙම විශේෂයේ පැවැත්මට බලපාන ප්‍රධාන සාධක වේ. තවත් මෙවැනි වීඩියෝවකින් හමුවනතුරු ගජමිතුරා YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔබට ජය.